පෙන්වන්න යන්නේ පීසා බොක්ස් එකක් හදන විදිහ. ඒ කියන්නේ අපි දැන් මේ මෝල්ඩ් එක ඇඳලා මේ ලී කපලා බ්ලේඩ් දාලා දැන් තියෙන්නේ මේක. මොකද දැන් දිගට වීඩියෝ එකක් කරන්න ගියොත් පැය දෙකක තුනක වීඩියෝ එකක් කරන්න වෙන. එහෙම කරන්න බැහැනේ. ඒක නිසා මම මේක දැන් මේ නිර්මාණය මේ කරලා තින්නේ. දැන් මේ බ්ලේඩ් ඉඳලා දාලා තියෙන්නේ. අපි මේක කෑලි දෙකට හදලා තියෙන්නේ. මොකද අපේ මැෂින් එකේ ගහන්න බෑ. මේක ටිකක් දිග වැඩි. දැන් මේකත් මම මේ එළියට දෙන බොක්ස් එකක් මේක. මේක මෝල්ඩ් එක හදලා වැඩේ කරලා දෙන එකක්. මේ මම මේක කෑලි දෙකට තමයි මේ බ්ලොක් එක හදලා තියෙන්නේ. මම මේකේ දැන් පෙට්ටිය හැදෙන විදිය කරලා පෙන්නන්නම්. අපි මේ නැමෙනේදී තමයි මෙහෙම අඳින්නේ. ඒක මැෂින් එකෙන් තමයි ඒක මේ ඊට වදින්නේ. මේක දැන් අපි මේ සාම්පල් එකක් විතරයි කරන්නේ. අපිට පීසා බොක්ස් එහෙම ඕන කෙනෙක් ඉන්නවා නම් අපිට කතා කරන්න. අපි සියලුම දේ කරලා දෙනවා. ගොඩක් අය කොරිගේටර් බොක්ස් එක තමයි මේ සල්ලි වලට ගන්න තියෙන්නේ. මේ පෙට්ටිය අඩුයි තියෙනවා. දැන් අපිට මේ බොක්ස් බෝඩ් එකෙත් අපිට මේ වැඩේ කරන්න පුළුවන්. මේක මේ කොටු දාලා තියෙන්නේ ලොක් සිස්ටම් එකට. මේක මේ රවුන්ඩ් එක තියෙන්නේ මේ වින්ඩෝ එකක් මේ තියෙන්නේ ඒ පීස් එකේ රස්නේ යන්න. ඒක මේකත් ඔරිජිනල් පීසා බොක්ස් එකේ විදියටම තමයි මේක හදලා තියෙන්නේ. මේක යට කෑල්ල. අපි මේ කෑලි දෙකට එකට එන්නේ. එකට කපන්න බැරි නිසා තමයි කෑලි දෙකට හදලා තියෙන්නේ. නමුත් එහෙම හැදුවයි කියන එක කිසිම ගැටලුවක් නැහැ. මේක ඇලෙවුවාම හරිම කිසිම මේ කියන්නේ සවිශක්තිය ප්‍රශ්නයක් නැහැ. හයියට තියෙනවා. මේක මම මේ තියන්නේ බරක් තියන්න ඕන නිසා. නැත්තම් කොලේ හිට මේකට ගැස්සෙන්න පුළුවන්. එහෙම වුණොත් වැඩේ ගැස්සෙනවා. මේක මේ මගේම නිර්මාණයක්. මේක මට කිව්වා 10:00 ඕන කියලා සයිස් එක මේ ඕඩරේ. ඒ විදියට හරියන්න තමයි මේ මෝල්ඩ් එක හදලා තියෙන්නේ.
මේක දැන් මෙතෙන්ට පේස්ට් කරන්න තමයි තියෙන්නේ. මේක ගම් ගාලා තමයි අලවන්න ඕන. මම මේ සාම්පල් එක ගන්න නිසා ඩබල් ටේප් එක අලවන්න. මේ පෙට්ටිය දැන් හරි. මේ විදිහට තමයි මේකේ ලොක් සිස්ටම් එක තියෙන්නේ. මේ කොටු දෙක තියෙන්නේ මේ ලොක් එක මේකට බහින්න. ඒකෙන් ආධාරකයක් කරගන්න ඕනේ ඒක. ඔන්න පෙට්ටිය. මේක තමයි පීස බොක්ස් එක. 10 අමාරයි 10 අමාරයි. අඟල් වලින් බැලුවොත් 10 අමාරයි. මේ අතරත් 10 අමාරයි. මේක අඩිය. මේක තමයි උඩ පියන. අදට මම මේ වීඩියෝ එක නවත්තන්නම්. නැවත මේ අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මගේ YouTube channel එක subscribe කරන්න.